සම්මා සම්බුදු සරණයි. කුක්කුර ජාතකය. භාග්‍යවතුන් වහන්සේ සැවැත්නුවර ජේතවනාරාමේ වැඩවසද්දී එරට රජ වූ කොසල් රජු කිඹුල්වත්පුර මහානාම ශාක්‍ය රජපවුලෙන් විවාහයක් කරගත්තේය. ඕතමෝ නමින් වාසභකත්තියා නම් වූවාය. කොසල් රජු නිසා ඇය පුතකු ලැබුවාය. ඔහුගේ නම විදුබඩ නම් විය. විදුබඩ ළමා විය ඉක්මවා තම මවගේ ඥාතීන් වෙත ගිය විටක වාසභකත්තියා පිළිබඳව එම ශාක්‍යයන් අනුගමනය කළේ මහා කුමන්ත්‍රණයක්. මේ වාසභකත්තියා ශාක්‍ය වංශික කුලයේ නොවිය. කොසල් රජුගේ මරණින් පසු මේ විදුබඩ මේ ශාක්‍යයන්ගෙන් පලි ගැනීම සඳහා සේනා සහිතව යුද පිණිස ගියහ. තම නෑයන්ගේ විනාශයට අපභාග්‍යවතුන් වහන්සේ විදුබට පැමිණෙනට පෙර කිඹුල්වත සමීපයේ විදුබගේ රාජ්‍ය සීමාවේ සෙවණ නැති කිසිම කොළයක් නැති නුගගසක් යට වැඩ වුණහ. ශාක්‍යයන් විනාශ කිරීම සඳහා යන විදුබඩට බුදුරජු දැක ගෞරව සම්පන්නව ස්වාමීනි, මෙබඳු උණුසුම් වෙලාවේ කවර කරුණක් නිසාද මේ ගහමුල ඉන්නේ දැයි විමසීය. බුදුරජන් වදාළහ, මහරජ, මාගේ ඥාතීන්ගේ සෙවනද මට එය සීතල සුළඟක් යැයි පිළිතුරු දුන්හ. මා ඒ කිඹුල්වත්පුරයෙන් හමන සුළඟ මට ඉතා සැනසීමක් යැයි අප භාග්‍යවතුන් වහන්සේ විදුබඩට පැවසීය. නෑදැයින්ගේ ආරක්ෂාව පතා අප භාග්‍යවතුන් වහන්සේ වැඩම වූ බව දත් විදුබඩ රජු ආපහු ඇහැරුයි සිය රටට ගියාය. මෙසේ තුන්වරක්ම ශාක්‍යයන්ගේ විනාශය අප භාග්‍යවතුන් වහන්සේ මැදිහත් වී මැඩ පවත්වා ඥාතීන්ට සේවය කළහ. එහෙත් විදුබඩ රජු සිව්වෙනි වර ගොස් කුඩා දරුවන්ගේ පටන් සියලුම ශාක්‍යයන් ඝාතනය කොට විනාශ කළහ. මේ පිළිබඳව භික්ෂූන් වහන්සේලා අතර ඇති වූ කතාව විමසා මහණෙනි, තථාගතයන් වහන්සේ දැන් පමණක් නෑදෑයින්ට වැඩ පිණිස හැසුරුනේ නොවේ, පෙර හැසුරුනේම යයි කියා කුක්කුර නම් වූ මේ ජාතක කතාව අප බුදුරජාණන් වහන්සේ වදාළසේක. ඒ දවස බ්‍රහ්මදත්ත රජතුමා බරණැස් නුවර රජකම් කළා. රජතුමා නිතර රාජකීය උද්‍යානයට ගිහින් විනෝද වින්ද ආශා කළා. දවසක් සවස රජතුමා උයනට ගියා. රජු බොහෝම සතුටින් පිරිස සමග විනෝද වෙද්දී නොදැනීම අඳුර වැටුණා. පසුව රජතුමා පිරිස සමග මාලිගයට යමුයි කියා සියලු දෙනාම ඉක්මනින් රාජකීය උද්‍යානයෙන් පිටත් වුණා. එදා රාජකීය රථය උයනට යන්න සූදානම් කරපු විදිහට රජ මිදුලේ තියන්න ඇරලා රජතුමා සියලු දෙනා සමග රජ මාලිගයට ගියා. ස්වාමීනි, රථය ඇතුළට ගනිමුයි, වැස්සක් ළඟ ළඟම එන්න එනවා. එදා රාත්‍රියේ ධාරානිපාත වැස්ස ඇදහැලුණා. බ්‍රහ්මදත්ත රජුගේ රාජකීය රථය හොඳටම තෙමුණා. රථයේ ආසනවල තිබූ සම්කවර කුණු ගඳ මතුණා. මෙට්ටයත් හොඳටම මොලක්ුණා. ඒ ගඳට බල්ලෝ හරිම කැමති. මස් කියලයි හිතන්නේ. මාලිගයේ ඇති කරන බල්ලන්ට ඒ ගඳ ඉව වැටුණා. හරිම සුවඳයි, මට නම් ඉවසන්න බෑ කියලා බල්ලෝ කෑ ගහනවා. අනිත් මාලිගයේ ඇති කරන බල්ලන්ට බල්ලනේ වරේ උයන්යන් යමල්ලා කියලා මේ බල්ලෝ පුරතලයට ඇති කළ බල්ලන් රැළම ඉව දිගේ රාජකීය රථය සොයා ඒ පැත්තට ගියා. මේ තියෙන්නේ සුවඳ ඇවිත් තියෙන්නේ රජතුමාගේ හං කොට්ටෙන්. මේ තියෙන්නේ අපි සොයපු එක කියලා බල්ලන් රැළම රාජකීය රථේ වෙත දුවගෙන ගියා. බල්ලන් රැළම රථේට නැගගෙන මෙට්ට සියල්ලම කාලා දැම්මා. සම්මර්ථක කාලා දැම්මා.
මේවා හරිම රසයි. රාජකීය පුටුවක රස විඳින්න කිය කියා මේ මෙට්ට ටික කනවා මේ බල්ලු. බල්ලු ටික පොරකකා මේ රතේ ඇති කොට්ට කාලා දැම්මා. උදය වෙද්දී රතාචාර්යා රතේ බලන්න ආවහම එදා සම්මර්ථක කාපු එක දැක්කා. මොකಾದ මේ බල්ලෝ මේ වැඩේ කළේ මේ නගරේ බල්ලෝ ඇතුළට එන්න ඇති සිටු රතාචාර්යා සොරොව්වෙන් ඇතුළට එන්න ඇති කියා වල් බල්ලන් වෙන්න ඇතියයි සිතා. මාලිගේ බල්ලෝ නම් මේ වාගේ පහත් වැඩ කරන්නේ නැහැ. ඌ ඉතා උසස් කුලවල උපන්න උසස් කුලවල බල්ලෝ උන් එහෙම කරන්නේ නැහැ. රාජකීය රතාචාර්යා මේ සියලු දේ බ්‍රහ්මදත්ත රජතුමාට දැන්නුවා. ස්වාමීනි, පිටස්තර බල්ලෝ වගේ අක්සරොව්වෙන් ඇතුළු වෙලා මාලිගාවේ අංගණයට රාජකීය රතේ මෙට්ට ටික ඉවර කරලා කීතු කීතු වලට කාලා. දැන් කොහොමද මෙහෙම දෙයක් කරන්නේ? රජතුමා ඇසුවා. රජතුමා විසින් අනකලා දකින දකින වීදියේ සිටින බල්ලන්ව මරා දමන්න කියලා. දැන් රජතුමා පුරෝහිත පිරිස විසින් මාලිගයේ පිටත සිටින හැම බල්ලෙක්ව මරන්න පිටත් වුණා. රාජකීය රතේ මෙට්ට කෑවට හොඳ පාඩමක් උගන්නන්නට ඕනා මේ බල්ලන්ට කියා දැන් නගරයේ සිටින සියලුම බල්ලන්ව මර මරා යනවා. රාජපුරුෂයන් දකින දකින බල්ලන්ව මරන්න පටන් ගත්තා. ගස් වලින් කොළ වැටෙනවා වාගේ වේගයෙන් නගරේ බල්ලන්ට ගහලා කපලා මරලා දැම්මා. ජීවතුන් අතර ඉන්න බල්ලන් මරණ බයින් හැංගෙන්න පලා යන්න පටන් ගත්තා. දුව පල්ලා දුවම දුවම කියා කියා පලා යනවා. ලේ ගංගාවක් මුළු නගරය පුරාම. රාත්‍රී 7න් පසුව මාලිගයේ පිට බරණැස් නුවර එකම බල්ලෙක්වත් නැති තරමට බල්ලූ මරා දැම්මා. මර බයින් බල්ලෝ විලාප දෙනවා. ඔක්කොම මරා දමව් බල්ලන් එතකොට තමයි අපිට ලකුණු වැටෙන්නේ කිය කියා මේ රාජකීය පිරිස බල්ලන් පස්සේ ලූ බඳිනවා. බල්ලන් කෑම බීම දැන්නෑ හාමතේ ඉඳ වුණා. බල්ලෝ ටික කල්පනා කරනවා නගරයෙන් පිටත සොහොන් බිමකට ආසන්නව ඉන්න අපේ බෝසත් සුනක නායකයාගෙන් අපි උදව් ඉල්ලමු. මේ බලු සංහතියම විනාසයි. අපි මෙහෙම හිටියොත් මැරිලා යනවා කියා ඉක්මනින් සුනක නායකයාව සොයා ගියා. සුනක බෝසත් නායකයා මේ සිදුවීම සියල්ල දැනගත්තට පස්සේ බලු රැර අස්වැසුවා. ඒ වගේම පොරොන්දු වුණා ඔවුන්ගේ ජීවිත මම බේරලා දෙනවා. ඉස්සර වගේම ආරක්ෂිත ඔබලාට ජීවත් වෙන්න. අනේ බෝසත් සුනක නායකතුනි, අපිව බේරා දෙන්න කියා කෑ ගහනවා. මේ රජතුමා අපිව නිස්කාරණේ මරලා දානවා. රාජපුරුෂයන් අපිට කිසිම සාධාරණ හේතුවක් නැතුව මරලා දානවා. අපේ සහෝදරයන්ගේ ජීවිත නැති උනේ නිරපරාදේ. හරිම භයංකරයි. සුනක නායකයා පවසනවා, හරි හරි උඹලා බය වෙන්න එපා, මම නුඹලාගේ ජීවිත බේරා දෙන්නම්. ඒ වෙලාවේ බෝසත් සුනක නායකයා තමා විසින් පුරුදු කරන පාරමිතා ධර්ම සිහිපත් කළා. මෛත්‍රී සිත පාරමිතා පුණ්‍ය බලය සිහිපත් කළා. සියලු සතුන් කෙරෙහි තිබෙන සමමෙත් සිතින් මාව සුරකිත්වා. මේ යන ගමනේ කිසිවෙකුටත් මට හිංසා කරන්නට හෝ නපුරු වෙන්නට නොහැකි වේවා. මේ විදියට සත්‍යක්‍රියා කරලා මේ බෝසත් සුනක නායකයා මාලිගාව කරා යන්න පිටත් වුණා. ඒ ගමන තුල කොයි තරම් රාජපුරුෂයන් මුණ ගැසුණත් කිසිවෙකුට ඔහුට හානි කරන්න සිත් වූයේ නැහැ. මාලිගය කරා ගිය රජතුමා හිටපු විනසුරු ශාලාවට ඇතුළු වුණා. මේ බෝසත් සුනකයා කිසිවෙක් ඔහුව වැළැක්වුවේ නෑ. රජතුමා අනකලා ඔහුට එන්ඩ ඉඩ දෙන්ට කියලා. සුනක නායකයා පවසනවා, පින්වත් මහරජතුමනි, ඔබතුමා කිසි විමසීමක් නැතිව දකින දකින හැම බල්ලෙක්ව මරා දමන්න නියෝග කළේ ඇයි? මගේ රාජකීය රතේ සියලු සම්වරපට සියල්ම බල්ලෝ හපලා ඒකයි මම මරා දමන්න කීවේ. රජතුමනි, හොරු කවුද කියලා නොදැන හැම බල්ලෙක්ව මරන්න කියලා ඔබ නියෝග කළා. නමුත් ඇයි මාලිගයේ බල්ලන්ව ඔබ රකින්නේ? මගේ බල්ලෝ හොඳට පුහුණු කරලා තියෙන්නේ, උන් කවදාවත් මගේ රතේ සම්පන්නේ නෑ. ඒ නිසා උන්ව රකින්නේ.
මම අහිංසකයෝ මැරුවා කියලාද උඹ මට චෝදනා කරන්නේ යයි රජතුමා ඇසුවා. ඔබ වැරදිකාරයා කවුද කියලා දන්නවද රජතුමනි? මම සත්‍යයෙන්ම දන්නවා. ඔය වැරද්ද කළේ මාලිගේ බල්ලන් බව. මට ඒක ඔප්පු කරන්න උනත් පුළුවන්. රජතුමා වැරදිකරු ඔප්පු කරන්න බෝසත් සුනක රජුට ඉඩ දුන්නා. සුනක රජුගේ ඉල්ලීමට අනුව මෝරු වලට ඊතන කවලම් කරලා ඒ මාලිගේ බල්ලන්ට හැමෝටම බොණ්ඩ දුන්නා. මාලිගේ බල්ලෝ කෑ ගහනවා, අයියා අපි ඕවා බොන්නේ නෑ කියා. නමුත් රාජපුරුෂයන් විසින් බලයෙන් මේ සුනකයින්ට මේ මෝරු සහිත ඊතන දමා දීපු සුප් එකක් වගේ දෙය පෙව්වා. උන් ඒක බීලා අප්‍රියාවෙන් වමනේ දැම්මා. සියල්ලෝම වමනේ දමන්ට පටන් ගත්තා. ඒ වෙලාවේ ඔවුන් හම් කෑලිත් සමගමයි මේ වමනේ කළේ. මේ සිදුවන දේ දැනගන්ට පස්සේ බ්‍රහ්මදත්ත රජතුමාට හැමදේම වැටහුණා. ඔවුන් තමන්ගේ රාජපුරුෂයන්ට ඕනාවටත් වඩා විශ්වාස කළා. ඔහු තමන්ගේ බල්ලන්ට ආදරය කරපු නිසා ඔහුගෙන් යුක්තිය ඉටුනේ නෑ. ඒ නිසාම ඔහු බොහෝ සතුන් මරවලා විශාල අකුසලයක් රැස් කරගත්තා. මේ මාලිගයේ ඔක්කොම බල්ලන් පන්නන්ඩ රජතුමා අණ කළා. මම අද ඉඳලා සත්තු මරණ එක නවත්වනවා. මා නිසා බල්ලන් මැරුණ එක ගැන අද මට පසුතැවෙනවා. සුනක රජතුමනි, ඔබ තිරිසන් සතෙක වුවත් කාරුණික හදවතක් තියෙනවා. අන් අය වෙනුවෙන් ඔබ ඔබේ ජීවිතය අතහැරලා උපකාර කරන්න තරම් නිර්භීත වුණා. රජතුමා බල්ලන්ට නිතිපතා බද්දෙන්ට නියම කළා. බරණැස් හොර සියලු ජනයා ප්‍රාණඝාතයෙන් වැළකීම සමාදන් කළා. බෝසත් සුනක රජු බමදත් රජුට දෙමව්පියන්ට සලකන ලෙසත්, පන්සිල් රකින ලෙසත්, දස රාජ ධර්මය රකින ලෙසත් අවවාද කළා. බමදත් රජතුමා සුනක රජුට රාජකීය ගෞරව සත්කාර ලබා දුන්නා. ඉන් පසු රජතුමා නිසා රජ බොජුන් ලබමින් සුනක රැළ සුවසේ ජීවත් වුණා. ඒ විතරක් නෙමේ, රජතුමා බොහෝ දන් පැන් පූජා කරගෙන ධාර්මිකෝ රට පාලනය කරලා බොහෝ පින් රැස් කරගත්තා. රජතුමා ඇතුළු රාජකීය පිරිවර සුනක රජුගේ අවවාද පිළිපැදලා මරණින් මතු දෙව්ලොව උපන්නා. එකල බ්‍රහ්මදත්ත රජතුමා වූයේ අප ආනන්ද ස්ථීරියවරයාණන් වහන්සේයි. සුනක පිරිස වූයේ අද සිටින බුදු පිරිසයි. සුනක රජු වෙලා උපන්නේ අප ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ වන මමම යයි කියා අප භාග්‍යවතුන් වහන්සේ මේ කුක්කුර ජාතකය දේශනා කොට වදාලා. ඔබ සැමට තෙරුවන් සරණයි. සාදු සාදු සාදු.